ඉතින් ආයිබෝන් මගේ යාළුවෝ හැමෝටම සනිත් එඩියුකේෂන් YouTube channel එක වෙනුවෙන් ඉතින් මම අද හිතුවා අලුත්ම තාලේ මාතෘකාවක් ගැන කතා කරන්න ඕනේ කියලා. ඉතින් හැමදාම එකම දෙයකට සීමා නොවි අද මම ඔයාලට කල්පනා කරා ඔයාලා වාහනයක් ගන්න යනවා නම් අපි හිතමු සමහරට ඔයාලට අලුත් වාහනයක් බ්‍රෑන්ඩ් නිව් එකට යන සල්ලි නැතිව ඇති. එහෙම වුණත් අපි යන්නේ කෙලින් පරණ වාහනයකනේ. පරණ වාහනයක් ගන්න දැන් බලන්න. එක් ගණිතදී අපේ කට්ටිය ගොඩක්ම වාහනයක් ගන්න ගියාට පස්සේ මේක දන්නේ නැහැ පිට පෙනුමට රැවටිලා පිට ඔපේට රැවටිලා වාහනේ අරගෙන යනවා. අරගෙන ආවට පස්සේ මාසයක් පාවිච්චි කරන්න බෑ ලෙඩ ගොඩක්. එක්කෝ එන්ජින් එකෙන් දුම් දානවා. එහෙම නැත්නම් එන්ජින් එකේ ගෑස් කට් ගියලා එක්කෝ ඔයිල් වතුර බොයිල් කරනවා. එක්කෝ ඒ වගේ ඔයිල් ලීක් එකක් එහෙම නැත්නම් වෙනත් ලෙඩක් ඒ වගේ මොන හරි නොයෙකුත් කරදර. ඉතින් වාහනයක් ගන්නදී මොනවද ඉස්සෙල්ලා බලන්න ඕන? ඔයාලා මුලින්ම කරන්න ඕන දේ තමයි අංක 1 වාහනේ තියෙන්නේ කොහෙද කියලා හොයාගෙන ඔයාලා බලන්න යන වාහනේට ඒගොල්ලන්ට කිය ගියේ ඉන්නේ නැතුව ඔයා කෙලින්ම නොකියම යන්න වාහනේ දෙන්න. දැන් ඒකට හේතුව තමයි ඔයා කියලා ආවා දිනයක් දාලා වෙන් කරගෙන අපි අහවල් දවසේ අහවල් වෙලාවට එනවා කියලා කියූප හැටියේ වාහනේ මොනවා හරි ලෙඩක් තියෙනවා නම් මොනවා හරි දෙයක් තියෙනවා නම් ඒතර වාහනේ අයිතිකාරය කරන්නේ මොකද? වාහනේ සම්පූර්ණ හොදනවා. මේ සෝදලා ඉවරලා එන්ජින් එක සෝදලා ඒව ඔයිල් අරෝම ඇතින ඔක්කොම මේ හොදලා අයින් කරලා ක්ලියර් කරලා ඉවරලා ඒකට හොඳ ඔයිල් පාරක් අල්ලලා පිටින් වැක්ස් එකක් දාලා වාහනේ පොලිෂ් කරලා ඔක්කොම කරලා ලස්සනට දිනනවා. එතකොට අපි ගියපු හැටි පිට වාහනේ තියෙනවා නිකන් ලස්සනට පේනවා නිකන් අර අදගත්තු බ්‍රෑන්ඩ් නිව් එකක් වගේ. එතකොට අපිට ලෙඩක් හොයාගන්න බෑ. ඔයා නොකියම ගියාට පස්සේ වාහනේ තියෙන තත්ත්වෙන් තියෙන්නේ. එතකොට ආට හොයාගන්න පුළුවන් කුණු දූවිලිත් එක්ක තියෙන්නේ ඒ විදිහටම මේක මොන වගේ වාහනයක්ද කියලා මුලින්ම ඒක තව අංකයකට කරන්න ඕන. මේ මෝඩ වැඩේ කරන්න එපා. කවදාකවත් කියලා යන්න එපා. වාහනයක් තියෙන දැනකට නොකිය යන්න ඕන. කියලා ගියොත් එයා අපි අන්දරන ලස්සනට ඒක මටත් වුණා. ඒකින් තමයි මම මේ කියන්නේ. ඊට පස්සේ ගියාට පස්සේ මුලින්ම බලන්න වාහන නවත්තලා තියෙන බිම. ඔයා බලන්න බිම ඔයිල් ඇටලා තියෙනවද කියලා. ඔයිල් වතුර ලීක් වෙලා තියෙනවා නම් දවස් ගානක් නවත්තලා දෙනවා නම් අනිවාර්යෙන් කළු පාටට ඔයිල් ඇටලා තියෙන්න ඕන. කළු හෝ දුමුරු පාටට ඔයිල් බින්දුව ඇටලා තියෙනවා බිම. එතන වාහන නවත්තලා තියෙන තැන. ඒක ඔය අනිවාර්යෙන් පොස්ටින් කරන්න ඕන වැඩ. ඊට පස්සේ බලන්න වතුර ඒ වගේ මොනවා හරි ලික්විඩ් මොනවා හරි එතන බිම වැටලා තියෙනවද කියලා. ඒ වගේම තමයි අර අපි හිතුව එහෙම නැහැ කියලා. ඊට පස්සේ ගෙලින්ම ඔයා එන්ජින් කම්පාර්ට්මන්ට් එක අරින්න එන්ජින් කම්පාර්ට්මන්ට් එකට ගිහිල්ලා බලන්න. අපි දන්න ඕනේ ඔයිල් බලන ඔයිල් කූර ස්ටික් එක වාහනයක. ඒක නේද උඩට ඇද්දාට පස්සේ ඒකේ අඟලක් විතර උඩින් තියෙනවා පොඩි කට්ට දෙකක්. ඒ කියන්නේ ඔයිල් කූරේ අඟලක් විතර උඩින් තියෙනවා පොඩි කට්ට දෙකක්. ඒ කියන්නේ ඔයිල් තියෙන්න ඕන ලෝ මට්ටමයි ෆුල් ලෙවල් එකයි. ඔයා බලන්න මේ දෙක අතර ඔයිල් තියෙනවද කියලා අනිවාර්යෙන්. සාමාන්‍ය මීඩියම් සයිස් එකේ සමහරක කට්ට 3 තියෙනවා. මීඩියම් සයිස් එක මාක් කරලා තියෙනවා. සමහරක් වෙනා කට්ට දෙකයි තියෙන්නේ. ඒ කියන්නේ ඔයිල් තියෙන්න ඕන උපරිම ලෙවල් එකයි තියෙන්න ඕන අවම ලෙවල් එකයි. ඒතර ලෝ මට්ටමට අනිවාර්යෙන් උඩින් තියෙන්න ඕන අවම ලෙවල් එකට චුට්ටක් යටින් තියෙන්න ඕන. ඔයිල් අවම ලෙවල් එකට උඩින් තියෙන්න බෑ. එතන ඔයිල් වැඩි. ඔයා බලන්න දැන් ඒ තියෙන ලෝ මට්ටමට අඩුවෙන් ඔයිල් තියෙනවා නම් අනිවාර්යෙන් වාහනේ එක්ක ඔයිල් පිච්චෙනවා එක්ක ඔයිල් අඩුයි මොනවා හරි ෆෝල්ට් එකක් තියෙනවා වාහනේ. එතකොට ඒක අංක 2. ඊට පස්සේ ඔය බලන්න එන්ජින් කම්පාර්ට්මන්ට් එක වහලා යතුරු ස්ටාර්ට් කරන්න. යතුරු ස්ටාර්ට් කරන්න නැතුව වාහනේ පළවෙනි කට්ටරේ යතුරු දාන්න. යතුරු දැම්මට පස්සේ ඔයාලට දැන් මේ පේනවා වගේ එන්ජින් චෙක් එන්ජින් බල්බ් එක පත් වෙනවා. ඒකේ දෙනවා බැටරි බල්බ් එක. ඒ අදාළ ටිකක් තියෙනවා. මම මේ පස්සේ මේක එපිසෝඩ් එකෙන් කතා කරන්න බෑ. වීඩියෝ එක දික් කරනවා මම අනිවාර්යෙන් අංග සම්පූර්ණම කියනවා. එපිසෝඩ් 3-4කින් කොහොමද මේ චෙක් කරගන්නේ කියලා. ඒතර බලන්න ඔයාලා මෙන්න මේ දැන් ඔයාලට පේන විදිහට චෙක් එන්ජින් බල්බ් එක පත් වුණා කියලා. පළවෙනි කට්ටට යතුරු දැම්මට පස්සේ ඔයාලා දන්නවා RPM එක වැඩ කරනවා මේ වෙනවා. එතකොට fuel level එක පෙන්නනවා. ඒ වගේ වැඩ කරනවා. චෙක් එන්ජින් බල්බ් එක පත් වෙලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි කට්ටට දාලා වාහන ස්ටාර්ට් කරනකොටම ඒ චෙක් එන්ජින් බල්බ් එක ඕෆ් වෙනවා. ඒක පත් වෙලා තිබ්බොත් අනිවාර්යෙන් එන්ජින් එකේ ලෙඩක්. ඒ කියන්නේ එන්ජින් එක චෙක් කරන්න කියලා කියන්නේ එන්ජින් එකේ මොන හරි ලෙඩක්. ඒතර මම කියන්නේ මම ඉස්සරහට ගියන්නම් ඔයාලට ඒ වගේ බල්බ් එක පත් වුණොත් එහෙම අපි ඒක චෙක් කරගන්න මොනවද තියෙන ලෙඩ කියලා. ඒතර ඒක අනිවාර්යෙන් බලන්න ඕනේ. මොකද එන්ජින් එකේ ලොකු ෆෝල්ට් එකක් එක අපි වාහනයක් අරන් ආවත් එන්ජින් එක රිපෙයාර් කරන සමහරට ලක්ෂ ගණක් යන්න පුළුවන්. සමහරට එන්ජින් එක රිපෙයාර් කරනට වඩා අපිට අලුතෙන් එන්ජින් එක රීප්ලේස්මන්ට් කරන්න නැහැ. ඒක ඊට වඩා අඩු මුදලකට. ඉතින් ලොකු වියදමක් දරන්න වෙනවා අපි ඒකින්ද ගන්න ඉස්සෙල්ලා මේක බලන්න ඕන. එතකොට ඔයා තුන්වෙනි බලන්න ඕනේ ඒක.
චෙක් එන්ජින් බල්බේ ඕෆ් වෙනවද කියලා. සමහර වාහන තියෙනවා ඔයා පළවෙනි කට්ටට යතුරු දැම්මම පස්සේ චෙක් එන්ජින් බල්බේ පෙන්වන්නෙත් නැහැ. ඒ වෙලාවට අනිවාර්යෙන් වාහනේ ලොකු ෆෝල්ටියක් මොනවා හරි තියෙනවා. තියෙන හින්දා ඒගොල්ලෝ චෙක් එන්ජින් බල්බ් එක ඩිසේබල් කරලා තියෙන්නේ. ඒක වැඩ කරන්නේ නැහැ. ඒතකොට එහෙම වාහනයක් කවදාකවත් ගන්න එපා. එතනින්ම ඔයාගෙන නවත්තලා ඔයා ගෙදර එන්න. මොකද ඒ වාහනේ ලොකු ලෙඩක් තියෙනවා එන්ජින් එකේ. තියෙන හින්දා තමයි ඒගොල්ලෝ චෙක් එන්ජින් බල්බ් එක එතනින් ඩිසේබල් කරලා තියෙන්නේ. ඉතින් ඒක වා හොඳට මතක තියාගන්න. ඒ වගේම තමයි වාහන ස්ටාර්ට් කළා දැන් අපි ආවනේ චෙක් එන්ජින් බල්බ් එකත් අවුලක් නැහැ. කියන්නේ මොකුත් ලෙඩක් නැහැ. පළවෙනි කට්ටට දැම්මම චෙක් එන්ජින් බල්බ් එක පත්තු වෙනවා. දෙවෙනි කට්ටට දාලා වාහන ස්ටාර්ට් වෙනවා. චෙක් එන්ජින් බල්බ් එක බැටරි බල්බ් ඕෆ් වෙනවා. රයිට් ඒක ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයා බලන්න වාහනේ කාට හරි රේස් කරන්න කියලා ඔයා යන්න පිටිපස්සට ගිහලා බලන්න සයිලන්සර් එකෙන් දුම කොහොමද පිට වෙන්නේ කියලා. එක්සෝස් එක. එක්සෝස් ඔයා බලන්න එක්සෝස් වායුව මොන වගේද පිට වෙන්නේ කියලා. සමහරට වාරද මේ පේන විදිහට මේ කාර් එකේ පේන විදිහට සුදු දුම පිට වෙන්න පුළුවන්. අධික ලෙස සුදු දුම් පිට වෙනවා නම් අනිවාර්යෙන් ඒ වාහනේ ගන්න එපා. ඒකට හේතුව තමයි මේ වාහනේ හෙඩ් ගෑස්කට් ගිහිලා තියෙන්නේ. හෙඩ් ගෑස්කට් ගියාට පස්සේ ගෑස්කට් එක ගියාම එහෙම නැත්නම් හෙඩ් එක ගියාට පස්සේ තමයි මෙයාගේ අධික ලෙස සුදු දුම පිට වෙන්නේ. ඒ එහෙම වුණොත් ඔයාට ආයේ එන්ජින් එක සම්පූර්ණ ගලවන්න වෙනවා. එන්ජින් එක සම්පූර්ණ කියන්නේ එන්ජින් එක උඩින් ගලවන්න වෙනවා. ගලවල ඉවරලා ගෑස්කට් එක නම් ලොකු ගාණක් වෙන්නේ නැති වෙයි. ලොකු ගාණක් වෙන්නේ නැහැ. ලොකු ගාණක් වෙන්නේ නැත්තේත් නෑ. සමහරට ඒක දරා ගන්න පුළුවන් මිලන්නේ. නමුත් අපි හෙඩ් එක ඇද වෙලා නම් හෙඩ් එක ගිහිල්ලා නම් අපි ආයේ වෑල් සීට් ගහලා වෑල් ගයිඩ් අලුතෙන් රීප්ලේස්මන්ට් කළා. එතකොට වෑල් හොඳ නැත්තම් අපි අනිවාර්යෙන් ඒකට අලුතෙන් වෑල් රීප්ලේස්මන්ට් කරන්න ඕනේ. එතකොට වෑල් ටික දාලා ඔක්කොම කරලා එන්ජින් එක හෙඩ් එක සාමාන්‍ය රිපෙයාර් කරලා එනකොට රුපියල් 10000ක් විතර යනවා. සමහරට අලුත් වාහනක ඊටත් වඩා වැඩි වෙන්න පුළුවන්. ඊට පස්සේ හෙඩ් එක ඇදලා තිබ්බොත් අපි හෙඩ් පේසින් මැෂින් එකට දාලා හෙඩ් එක පේස් කරන්නත් වෙනවා. එතකොට ලොකු ගාණක් යනවා. ඒකින්ද සුද්ධම දාන්නම්. ඒ වාහනේ වා එතනින් වායේ වාහන චෙක් කරන නවත්තලා වාගේ ගෙදර එන්න. වාහන ගන්න එපා. ඊට බලන්න සුද්ධම නැහැ. වාහනේ රේස් කරනකොට කළුදුම දානවා. අධික ලෙස කළුදුම දානවා. කළුදුම දානවා කියන්නේ අනිවාර්යයෙන්ම පිස්ටන් රින්ග්ස් ගිහිලා තියෙන්නේ. එතකොට ඔයිල් පිච්චෙනවා. ඔයා දන්නවා පිස්ටන් එක වටේට තියෙනවා පොඩි වලලු ටික යකඩ වලලු ටික පිස්ටන් රින්ග්ස්. ඒක තමයි බෝර එක අස්සට මේ පිස්ටන් එකත් එක වැස්සට පස්සේ පිස්ටන් එක උඩින් ඔයිල් එක තියෙන මේක වලක්වන්නේ ඒ රින්ග්ස් වලින්. ඒ ඔයිල් එක තියෙන සම්බන්ධතාවය. එතකොට ඒක ඔයිල් ගානට වැඩ කරනවා. පිස්ටන් රින්ග්ස් එකෙන් උඩට ඔයිල් ගහන්න. ඊට පස්සේ දැන් කළුදුම අධික ලෙස දානවා නම් අනිවාර්යෙන් පිස්ටන් රින්ග්ස් ගෙවිලා එන්ජින් එකේ තියෙන ඔයිල් කෙලින්ම චේම්බර් එකට ගහනවා. චේම්බර් එකට ගහපුවට ඔයිල් එක තමයි ගිනි ගන්නෙ. එතකොට ඒක තමයි කළුදුම දාන්නේ. එතකොට ඒ වගේ වාහනයක් මිලදී ගන්න යන්නත් එපා. ඒකට මූලික හේතුව තමයි පිස්ටන් ටික දාලා පිස්ටන් ගෙවුනොත් පිස්ටන් දාන්න ඕනේ. ඊට පස්සේ බෝර් එක අපි අලුතෙන් ආයි බෝර් ගෙවිලා නම් බෝර් එක ස්ලිව් ගහන්න ඕනේ. ස්ලිව් ගහලා ඉවරලා නැවත ඒක බෝර් කරන්න ඕනේ. බෝර් කරලා මේ පිස්ටන් රින්ග්ස් ටික දාලා ඒටික් කරනකොට 15000 20000ක් යනවා. ඊට පස්සේ කාර්මික ඒක රිපෙයාර් කරන කාර්මිකයා කුලියත් එක්ක ඉතින් ලොකු ගාණක් ඔයාලට වියදම් කරන්න වෙනවා. ඒකින්ද ඒ වගේ අධික ලෙස කළුදුම දානවා නම් ඔයා වාහනේ මිලදී ගන්නත් එපා. ඊට පස්සේ ඔයා නැවත ගිහලා එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඕපන් කරන්න. එන්ජින් කම්පාර්ට්මන්ට් එක ඇරලා ඔයා දන්නවා එන්ජින් එකට ඔයිල් දාන ඔයිල් කැප් එක දෙනවා මූඩිය උඩ. අනිවාර්ය සෑම වාහනකම උඩ තියෙනවා ලොකු මූඩියක්. එක් ගලවන්න. එක් ගලවලා බලන්න ඒකේ උඩ ඔයිල් තියෙනවද කියලා. උඩට ඔයිල් ගහනවාද කියලා. වාහන පොඩ රේස් කරනකොට බලන්න උඩට ඔයිල් ගහනවාද කියලා. උඩට ඔයිල් ගහනවා අනිවාර්යෙන් එන්ජින් එක ගෙවිලා තියෙන්නේ. ඒ වෙලාවට අනිවාර්යෙන්ම වාට එන්ජින් රිපෙයාර් එකට යන්න වෙනවා ඉස්සරහදී. ඒ කියන්නේ ඒ වගේම ඒක ඔයිල් කැප් එකට අත තියලා බලන්න මෙහෙම කරලා ඔයිල් කැප් එක උඩට අරගෙන කටට අත දීවර පස්සේ ලොකු එක්සෝස් එකකින් ලොකු වැකුම්යක් අදිනවාද කියලා. අදිනවනම් අනිවාර්යෙන්ම එන්ජින් එක ගෙවිලා තියෙන්නේ. මොකද වාහනයක් එන්ජින් ගෙවෙන්නේ නැති ඔරිජිනල් එන්ජින් එක සාමාන්‍ය හොත් අතේ තියෙනවා නම් ඔයිල් කැප් එක ගැලුවට පස්සේ ඔයිල් උඩට ගහන්න වැකුම්යක් එක අපේ කියන්නේ එයා එකක් අද ගන්න. ඒ කිසි දෙයක් නැහැ. ඊට පස්සේ හොඳ තත්ත්වෙන් තියෙනවා පේන්න අපිට ඔයිල් පේන්නේ නැහැ. ඊට පස්සේ මේ එහෙම ඔයිල් පාරක් උඩට ගහනවා නම් අනිවාර්යෙන් එන්ජින් එක ගෙවිලා තියෙන බලන්න පොඩ්ඩක් අත් දාලා මෙහෙම කරලා ඔයිල් කැප් එක කටවටේට ග්‍රීස් වගේ තියෙනවා නම් අනිවාර්යෙන් එන්ජින් එක වාටර් රිපෙයාර් කරන්න වෙනවා. එහෙම නැත්නම් ඊට වඩා ලොකු වියදමක් දාලා සමහර එන්ජින් එක රීප්ලේස් කරන්නත් ඒ ඉස්සරහදී. දැන් වාහනය සල්ලි දීලා ගන්නේ කාලයක් පදින්නනේ. කාලයක් පැද්දට පස්සේ එන්ජින් රිපෙයාර් කරන වෙනම කතාවක්. මොකක්ද ගමන් මේ වගේ දෙයකට යනකොට.
ඉතින් ඔය ටික තමයි මම අදට කතා කරන්නේ. මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා මේ වීඩියෝ එක දිග වුණොත් එහෙනම් මේක ඔයාලටත් බලන්න එපා වෙනවා. ඉතින් මම මේ එපිසෝඩ් 4-5කින් අංග සම්පූර්ණව කියනවා. කොහොමද ඔයාලට බය නැතුව කියලා තනියම ගිහිල්ලා. ඒ කියන්නේ කාර්මික ශිල්පියෙක් ඇතුව හෝ නැතුව කාර්මික ශිල්පියෙක් නැතුව හරි ගිහිල්ලා ඔයාලට කොහොමද මේ වාහනය චෙක් කරලා ගන්න කියලා. ඉතින් අද මම මේ පළවෙනි එපිසෝඩ් එක තමයි ගෙනාවේ. ඊට පස්සේ මම ඔයාලට මේකෙන් පස්සේ දෙවෙනි එපිසෝඩ් එකෙන් කියන වාහනයක් ඔයා කොහොමද ස්කෑන් කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් පුළුවන් අපිට වාහන ස්කෑන් කරලා කොහොමද මේ මොනවද මේකේ තියෙන ලෙඩ මේ වාහනේ මේ කියන්නේ රිෆ්‍රෙෂ් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ඩේටා නැවත රිෆ්‍රෙෂ් කරලා තියෙන්නේ වාහනේ මොනවද ලෙඩක් තියෙනවද කියලා කොහොමද අපි වාහනේ ෆෝන් එකෙන් බලා ගන්න සිස්ටම් එකක් තියෙනවා. වාහනේ ස්කෑන් කරන ක්‍රමයක්. ඒක ඔයාලට තනියම කරගන්න පුළුවන්. ඒක කරන ගෙදේ මම ඊළඟ එපිසෝඩ් එකෙන් ගේනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් මගේ channel එකට ඉතින් subscribe කරපු නැති කෙනා subscribe කරන්න. තව කෙනෙකුට බලන්න මේක වැදගත් වෙන ඉදනවා ඉතින් share කරන්න. පල්ලෙන් comment කරන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඉස්සරහට ඔයාලට එන්ජින් එක කියන්නේ සම්පූර්ණ වාහනය check කරගන්න කොහොමද කියලා දෙන්න. පියවරෙන් මේ වගේ. ඒ වගේම මම සම්පූර්ණ වාහනයක check කරන්න ඕන parts ටික ඔක්කොම මේකලා PDF එකෙන් වශයෙන් දෙන්න. එතකොට ඔයාලට ඒක එකින් එක check කරගන්න පුළුවන් කොහොමද කියලා. ඒ වගේම තව මෙතනින් නෙමෙයි තව ගොඩාක් තියෙනවා මේක කරන්න. එන යාළුවනේ අදට මම මෙතනින් නවතිනවා. මම හිතුවා පොඩ්ඩක් කියන්නේ හැමදාම කම්පියුටර් සයිට් එකේම නැත්නම් ෆෝන් වලට අමතරව මොනවා හරි විවිධාකාර දේවල් ගන්න ඕනේ කියලා. ඉතින් මම ඒ වගේ විවිධාකාර වීඩියෝ ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ channel එකත් එක්ක දිගටම වැඳිලා ඉන්න කියලා කියන ගම එන අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඉක්මනින් මෙන්න ඊළඟ වීඩියෝ එකත් අරගෙන එන මම චාමර සනිත් සුරංග දකුණු කොරියාවේ ඉඳලා ඔයාලා හැමෝටම සුබ දවසක්.